බොයිස්, ඉතින් අපි ගැම්මෙටම බලන්න යන්නේ ඉතින් අපේ සනුවාගේ ඇකවුන්ට් එක තමයි ඉතින්. වාව්, ලෙවල් 70 සුපිරියක්, ලයික් තියෙනවා 18301ක්. වාසී බං. ඉතින් අලුතෙන් ආව ඇනිමේෂන් එකකුත් අරගෙන ඉතින් සුල්තාන් කොල්ලෙක් වගේ ගැම්මක් ඈ. පූජා පාස් ටික බලමු අපි, අවුලක් නෑ. පරණ ඒවා සෙට් එකකුත් තියෙ. CSBR rank පැත්ත ගහලා තියෙ. CS නම් ගහලා නෑ කොල්ලා, BR තමා ගහන්නේ. ඉතින් අම්මට සිරි MP40 Max නෑ අම්මෝ වාසි. අම්මට සිරි YouTube කරන කොල්ලෙක් ඉතින් ගැම්මක් සනුවා වාසි ඈ. ගැම්මක් අල්ලමු, ගැම්මක් අල්ලමු. කොල්ලයි KD rate එක ගත්තොත් ඉතින් 1.8යි බිංදුවක් තියෙ. ෆ්ලෑෂ් කෝඩ් එක පැත්තෙන් බලමු කොල්ලගේ හෙඩ්ෂොට් රේට් එක. හෙඩ්ෂොට් රේට් එක තියෙනවා 140ක්. වාසි බං, අවුලක් නෑ. අම්මට සිරි ගේම් ගහලා තියෙ 1300. අඩෝ කොල්ලා ගහලා නෑ බං. CS rank බග් වෙලාද කොහෙද බං? ආ නෑ, CS rank නෙමෙයි, ක්ලෑෂ් ස්ක්වොඩ්. වාසි වාසි ඈ, අවුලක් නෑ සුපිරි. වෙපන් පැත්ත ගත්තොත් ආ අවුලක් නෑ. ඉවෝ ගන් සෙට් එකේ තියෙ ඉන්කියුබේටර් තියෙනවා. අම්මට සිරි මේ අලුත් තොම්සන් නෑ, මං ආසම තොම්සන් එකක් ඈ. වාසි වාසි ඈ, සුපිරියක් බං. ගැම්මක් සනුවා ගැම්මක්.